කිචන් එකත් එක්ක එකතු වෙන ඕගොල්ලන් අදත් ආදරෙන් පිළිගන්නවා. අද අපි පෙන්නලා දෙන්නේ කොහොමද 5 star hotels වල cocktail parties වලට high tea වලට වගේ මේ දාන petit food idea එකක් stuff එක කොහොමද හදාගන්නේ කියලා. අපි අද පාවිච්චි කරලා තියෙන ස්වභාවික පාටවල් beet අලිගැට පේල වගේ දේවල් යොදාගෙන කොහොමද ස්වභාවික පාටවල් වලින් මේ වගේ ලස්සන party food එකක් කරගන්නේ කියලා. මේකට ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් යන්නේ. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මම ඉස්සෙල්ලාම කරන්න යන්නේ ස්වභාවික පාට අපිට ගන්න ඕන නිසා මම මේකට බීට් අරන් තියනවා. මේකේ ක්‍රීම් එක හදන්න මම තඹපු බීට් පාවිච්චි කරනවා. ඒ බීට් එක තඹලා අපි බීට් එකේ කැලි ටික එළියට ගත්ත ගමන් ඒ වතුර එකට තඹපු බිත්තර ටික දාගන්න. ඒක උණුවෙන්ම දාගන්න පුළුවන් නම් හොඳයි. එතකොට මේ වගේ ලස්සන පාටක් එනවා. මම මේ පැයක් තමයි සාමාන්‍යයෙන් තියන්න ඕනේ. ලස්සන පාටක් කියලා දෙන නැචරල් පාටක්. මේකට කලරින් මුකුත් දාන්න ඕනේ. මේ වගේ ලස්සන පාටක් එනවා. ඒ බීට් එකේ වතුරට මේක දාලා තිබ්බම. බලමු කොහොමද කරන්නේ කියලා. මේකට මම අරන් තියනවා ක්‍රීම් එක හදාගන්න තා මාස්කපොන් චීස් එක. මේක ටිකක් ගණන් වැඩි. මේක මිලාදිකයි. ඒක නිසා ඔයගලන්ට පුළුවන් ඕනනම් බටර් මේ වෙනකොට බටර් හරි මයොනේස් හරි නැත්නම් සාමාන්‍ය මිලෙන් ගකඩු ක්‍රීම් චීස් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ක්‍රීම් චීස් එක ආවම තමයි මේකේ රස වැඩි. හරි ලුණු ගම්බිරිස් ටිකක් පාවිච්චි කරනවා. එච්චරයි මේකට දාන්න තියෙන්නේ. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මේ මං කිව්වේ බීට් තඹපු වතුරයකට දාගත්ත බිත්තර එක. බලන්න හොඳ පාටක් තියෙනවා. අපිට රතු පාට කලරින් ඒව දාන්නම ඕන වෙන්නේ නැහැ. මේ හොඳ රතු පාටක් ඇවිල්ලා තියෙනවා. මෙහෙම තෙත මාතු කරගන්න ඕනේ ටිෂු එකකින්. මේ අපි බීට් වතුර දාලා තඹගත්ත බිත්තර එක අයින් කරගත්ත එග් යෝක් එකත් බීට් එකටම දාගෙන හොඳටම පොඩි කරගන්න ඕනේ. මොකද නැත්තම් පයිප් කරන්න බෑ. අපිට නොසල් එකේ හිර වෙනවා කෑලි තිබ්බොත්. හොඳටම මික්ස් කරන්න ඕනේ. ඒකයි මේ ක්‍රීම් චීස් එකෙන් මේ සැහැන්දක් වගේ දාගන්න. ලුණු තීහැඳි කාලක් වගේ ගම්බිරිස් රසායන ටිකක් ලුණු ගම්බිරිස් රසායන දාගන්න. දැන් මේක හොඳට පොඩි කරගන්නයි තියෙන්නේ. අපි අපේ ෂෙල් එකට පොඩියට චොප් කරගත්ත පාස්ලි වල දවටලා තියෙන පොඩ වටේ. දැන් අපි බීට් මික්ස්චර් එක පයිප් කරගමු මේකට. මේ අපි බීට් දාලා හදාගත්ත ස්ටෆ් එක. ඒකට බෙල් පෙපර්, පාස්ලි තමයි ගානිෂ් කරලා තියෙන්නේ. පාට දාන්න නැතුවත් බිත්තර දෙකක් නිකන් තම්බගෙන තියෙනවා. මෙහෙම තිබ්බේ. දැන් ඔයගොල්ලෝ තිබ්බනම් මේ වගේ. එතකොට මෙතන තැලිලා මේක රවුමට තියන්නේ නැහැ. එතකොට කැත වෙනවා එක. ඒකයි මේ වගේ රවුම් භාජනයක තිබ්බේ. මේ බිත්තර දෙකේ තෙත මාතු කරලා ගන්න. තෙත අයින් කරලා හොඳට පිහදලා ගන්න. මේකත් මේ වගේ කපනවා. මෙහෙම මැදට හොඳට හිටින්නේ. මං කිව්වා වගේ තම්බනකොට හොඳටම හැඳි ගන්න ඕනේ. එහා පැත්ත මෙහා පැත්ත පෙළ මනවත්වාම හැඳි ගන්න ඕනේ විනාඩි 5ක් විතර යනකම්. එතකොට තමයි සෙට් වෙන්නේ වගේ. දැන් අපි මේකේ යෝග් එක අයින් කරලා ග්‍රයින්ඩර් ජාරයකට දා ගන්නවා. ග්‍රයින්ඩ් කරගන්න ඕනේ නිසා අපිට. අපි මේකට අලුත්ම ඉන්ග්‍රීඩියන්ට් එකක් පාවිච්චි කරනවා. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් හදලා නැතුව ඇති ඇවෝකාඩෝ වලින් මේ ඇවෝකාඩෝ ගෙඩිය මම කපාගෙන තියෙනවා. ඇවෝකාඩෝ වලින් හදලා නැතුව ඇති සේවරි එකක්. මේ වගේ ඇවෝකාඩෝ දාගන්න. ඒකේ ලස්සන කොළ පාටක් එනවා අපේ ෆිලිං එකට. ඒකට අපි ලුණු ගම්බිරිස් ටිකක් දාගන්න ඕනේ. ඒක ඔයගලන්ගේ රස අනුව දාගන්න. දැන් අපි මේක හොඳට ග්‍රයින්ඩ් කරලා ගන්න ඕනේ. අපි දැන් මේ ග්‍රයින්ඩ් කරගත්ත මික්ස්චර් එක පයිප් කරනවා.
එක්ෂෙල් එකට. මේ අපි මොනවත්ම ආටවල් දාගෙන නැතුව හදාගත්ත ෆිලිං එකක්. පොඩි ගානිෂ් එකක් කරමු. අපි පයිප් කරගත්තට පස්සේ මේ වගේ පොඩි ගානිෂ් එකක් කරගන්න ඕනේ. ඒක ඕගොල්ලන්ගේ කැමැත්ත අනුව කරගන්න පුළුවන්. මම මේ දාන කොලයක බේබි කැරට් වල ලීෆ් එක. මේකට මම පාවිච්චි කරේ ලුණු කපලා ලුණු රවුන්ඩ් දෙකක් දාලා පාසලිත්තක් ගහලා තිනවා. මේකට රෙඩ් බෙල් පෙපර් එකයි බේබි කැරට් වල කොලයි තමයි දාලා තින්නේ. මේ අපේ ඇවෝකාඩෝ දාලා හදාගත්ත ස්ටෆ් එක. මේ වගේම පාටි ෆුඩ් අයිඩියා එකක් කරන් නැවත හමු වෙනකම් ඔබ හැමෝටම සුබ දවසක්.